යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේම YouTube channel එකට ඔයාගේම YouTube channel එකේ නම තියෙන විදිහේ ගේමින් ලෝග් එක හදාගන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් මේක ඔයාලා YouTube channel එකට දාගන්න. එහෙනම් අපි මේක කරන්නේ කොහොමද කියලා බලන්න වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් ඔයා මම subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලට මේකට මේ export කියන app එක ඕන වෙනවා. ඔයාලට මේක පල්ලෙහා තියෙන link එකෙන් ගිහලා download කරලා ගත්ත හැකි. මේ විදිහට මේක ටිකක් වෙලා loading වෙනවා. මේක data අවශ්‍ය වෙන්නේ නැහැ. හරි ඔයාලට මෙතන මේ start free trial කියන එකේ මේක pro version එක සල්ලි දීලා ගත්ත හැකි. මම මෙතන මේ limited version එක click කරලා ඒක ගන්නවා. ටිකක් වෙලා loading වෙනවා. හරි දැන් මෙතන ඔයාලා channel එකේ නම ගන්න ඕන. හරි ඔයාගේ නම හරි ගන්න ඕන. මේ විදිහට ArUNodgt GD ටයිප් කරගන්නවා. හරි දැන් මම කලින් කරපු වීඩියෝ එකේ වගේ මේකෙත් මේ විදිහටම නම විතරක් ගහුවා විතරයි මේ විදිහට logo set එකක් හැදිලා එනවා ගේමින්. හරි මම ඔයාලට මෙතනින් මේ gun mask ඉස්පේ කියන වගේ මේ කොටස් වලට හිටන් මේක බෙදලා තිනවා. මම ඔයාලට මෙතනින් කැමති එක මේ විදිහට select කරගත්ත හැකි. මම මේ විදිහට මේක select කරගෙන මේක ටිකක් edit කරගන්නවා. ඔයාලා මේක edit කළාට පස්සේ මේ උඩම තියෙන share button එක click කරලා මේ allow කියන එක දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලා click කරලා පස්සේ මේ යටම තියෙනවා download කරන button එක. අන්න ඒක කරන්න. ඊට මේ logo saved in photo gallery කියන එක ආවට පස්සේ වගේ photo එක කෙලින්ම ගිහලා gallery එකට save වෙනවා. තව මෙතන යට තියෙන ඒ වගේ ඔයාගේ WhatsApp වලට Facebook එකට වගේ මේක share කරගත්තා. අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න. ඒ වගේම අමතක කරලා subscribe කරන්න. මේක ඔයාගේ යාළුවන්ටත් දාන්න share කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment කරන්න. එහෙනම් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. සුබ දවසක්.